සුපුරුදු පරිදි අද පිළිගන්නවා Tech4Heart විසින් ගෙන අලුත් වීඩියෝ එකක්. අද බලන්නේ කොහොමද Android phone එක Red එක වගේ use කරන්නේ කියලා. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ගොඩක් වැදගත් වේවි. අපි දැන් වීඩියෝ එකට යමු. හරි, අපගේ ෆෝන් එක නැතුණයි කියලා හිතන්න. නැත්නම් එකගේ ෆෝන් ගොඩක් තියෙනවා කියලා හිතන්න. එතකොට ඔය කට්ටිය ෆෝන් එක මාරු වුණා නේද? ඔය කට්ටිය මෙන්න මෙහෙම දෙයක් කරන්න පුළුවන්. ඕගොල්ලෝ පේනවද ලොක් ස්ක්‍රීන් එක? දැන් මං ඉන්නේ ලොක් ස්ක්‍රීන් එකේ. එතකොට ඒක තමයි මුලින්ම පවර් කී එකේ බෝ ගමන් පේන්නේ. අපිට පුළුවන් ඒකේ අපේ කන්ටැක්ට් ටික මෙන්න මේ වගේ සේව් කරගන්න. අපි ෆෝන් එකේ අන්න ඒ වගේ සේව් කරගත්තොත් අපිට අපගේ ෆෝන් එක බැලුවා නැත්නම් වෙන කෙනෙක් බැලුණා ඒ ෆෝන් එක කාගේද කියලා ලේසියෙන් හඳුනා ගන්න පුළුවන්. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. මුලින්ම ඔය කට්ටිය settings වලට යන්න ඕනේ. හරි, දැන් ඔය කට්ටිය settings වලට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඕගොල්ලෝ පේනවා ඇති lock screen කියලා එකක්. අන්න ඒක එකපාරක් ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ ඔය කට්ටියෙන් පේනවා මෙන්න මේ වගේ contact information කියලා කොටුවක්. අන්න ඒක ක්ලික් කරන්න. හරි, එහෙම ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ box එකක් එනවා. ඔය කට්ටිය අන්න ඒක තමයි type කරන්න ඕනේ ඔය කට්ටියන් විස්තර. මේක විස්තර වශයෙන් අපිට සේව් කරගන්න පුළුවන් email address එකක්. නැත්නම් ඔය කට්ටියන්ගේ personal address එක. නැත්නම් phone number එක උනත් මේක type කරන්න පුළුවන්. කොටින්ම කිව්වොත් ඔය කට්ටිය කැමති දේ මේක type කරන්න පුළුවන්. හරි, ඊට පස්සේ අපිට එහෙම type කරගන්න ඕන දේ type කරලා පස්සේ ඊට පස්සේ done කියන එක ලබා දෙන්න. අපිට ගොඩක් මේ option එක on වෙන්නේ අපගේ phone එක නැතුණාම. ඒ කියන්නේ phone එක නැති වෙලා කවුරු phone එක දැක්කොත් ඊට පස්සේ එම පුද්ගලයාට පුළුවන් ඒ contact information දැකලා ඒ ෆෝන් එක නිවැරදි අයිතිකාරයට බාර දෙන්න. ඒක බොහෝ ලෙස ප්‍රයෝජනවත් වෙනවා. හරි, අපි කරපු දේ check කරන්න අපිට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න. මුලින්ම power key එක එකපාරක් press කරන්න. ඊට පස්සේ ෆෝන් එක off වෙනවා. ෆෝන් එක off වුණාට පස්සේ නැවත power button එක එකපාරක් ඔබන්න. ඊට පස්සේ අපේ lock screen එකට එනවා. ඊට පස්සේ ඔය කට්ටියෙන් බලා ගන්න පුළුවන් අර අපි type කරපු එක එහෙම තියෙනවා. ෆෝන් එකේ අන්නේ එහෙම පේන නිසා අපිට ඉක්මනින් හඳුනා ගන්න පුළුවන් ෆෝන් එක කාගේද කියලා. හරි, අපි ඊට පස්සේ සාකච්ඡා කරන්නේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකට සම්බන්ධ දේවල්. ඔය කට්ටිය මේකට settings වලට යන්න ඕනේ. මෙන්න මේ වගේ මුලින්ම settings වලට යන්න. ඊට පස්සේ display කියන එකට යන්න. හරි, ඊට පස්සේ ඔය කට්ටිය පේනවා නේද accidentally touch protection කියලා එකක් තියෙනවා. අන්න ඒකේ ටික් එක දාන්න. ඊට පස්සේ ඔන්න ඔය වගේ ටික් එක නිල් පාට එනවා. හරි, ෆෝන් එකේ ඔන්න ඔය වගේ settings හැදුවම මොකද්ද වෙන්නේ? දැන් අපි ෆෝන් එක දාන්නේ පොකට් එක. ඒම නැත්නම් බෑග් එක. ඒ කියන්නේ කොටින්ම කිව්වොත් ඩාර්ක් ස්පේස් එක. එතකොට අපි හදිසිය අමතර ලෙස වැරදිලා ටච් වුණොත් එහෙම ටච් වෙන්නේ නැහැ. ඔය කට්ටිය මෙන්න මේ settings එක හදලා නැත්නම් ඒක හදාගන්න. ඒක ගොඩක් වැදගත් වෙනවා. හරි, ඊට පස්සේ settings එක ගොඩක් දුරට ඕන වෙන්නේ ෆෝන් එකෙන් රැට වැඩ කරන අයට. කොටින්ම කිව්වොත් ෆෝන් එක රැට යූස් කරන අයට තමයි මේක වැදගත් වෙන්නේ. සමහරට ඔය කට්ටිය ෆෝන් එකේ රැට වෙලාව බලනවා ඇති. එහෙම වෙලාව බලපුව ගමන් කෙලින්ම ෆෝන් එකේ ලයිට් ස්ක්‍රීන් එකෙන් ඇස් රිදෙනවා ඇති. එකපාරටම ලයිට් එළිය වැඩි වුණු නිසා අපිට මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්. හරි, මුලින්ම ඔය කට්ටිය කලින් වගේ ඒකට යන්න ඕන settings වලට. settings වලට ගියාට පස්සේ මෙන්න මේ වගේ බටන් එකක් පේනවා. digital well-being and parallel controls කියලා. අන්න ඒක එකපාරක් ක්ලික් කරන්න. හරි, මේ මෙනු එක ක්ලික් කරපු ගමන් මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකකට තමයි එන්නේ. ඒකේ පල්ලෙහා ඔය කට්ටියෙන් බලා ගන්න පුළුවන් bed time mode කියලා එකක් තියෙනවා. අන්න එක එකපාරක් ක්ලික් කරන්න. හරි, ඒක ක්ලික් කරපු ගමන් ඔන්න ඔය කට්ටියෙන් මෙන්න මේ වගේ මෙනු එකක් බලා ගන්න පුළුවන්. turn on as scheduled කියලා. අන්නේ ටික් එක දැම්ම ගමන් මුළු ස්ක්‍රීන් එකම ඩාර්ක් වෙනවා. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. ස්ක්‍රීන් තනිකරම කළු පාට හුරු වෙනවා. කොටින්ම ගියොත් කලර්ස් මොනවත් නැහැ. ඒ කියන්නේ මේක කළු සුදු ස්ක්‍රීන් එකක් වගේ තමයි යූස් වෙන්නේ. දැන් මම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරන නිසා තමයි මෙන්න මෙහෙම පේන්නේ. නැත්නම් මේක හරියටම බලා ගන්න ඕන නම් ෆෝන් එක කැම් එකකින් රෙකෝඩ් කරන්න වෙනවා. මොකද මේක ස්ක්‍රීන් එකේ තියෙන performance එක වෙනස් වෙන නිසා. ඒ වගේම ඔයකට පල්ලෙහාම පුළුවන් ඒක සිදු වෙන්න ඕන දවස. ඒ වගේම ඒක සිදු වෙන්න ඕන කාල පරාසය උනත් වෙනස් කරන්න. අපි කලින් කතා කරපු settings එක ගොඩක් ඕන වෙන්නේ රැට ෆෝන් යූස් කරන අයට. ඒ කියන්නේ ෆෝන් එකේ වෙලාව බලන, එහෙම නැත්නම් සැරින් notification බලන අයට තමයි මේක විශේෂයෙන් වැදගත් වෙන්නේ. හරි, අපි දැන් ඊළඟ වැඩේට යමු. අපි මේකට මුලින්ම යනවා settings වලට. ඊට පස්සේ display කියන එකට යන්න. display කියන එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ මෙනු එකක් open වෙනවා. adaptive brightness කියලා. අන්න එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ ටික් එක නිල් පාට වෙනවා.
ඊට පස්සේ මෙන්න මේක සිදු වෙන්නේ මෙන්න මෙහෙමයි. දැන් ඔය කට්ටිය ඉහළින් පේන brightness කියලා එක. දැන් අපි ෆෝන් එක අඳුරු ස්ථානක තියෙන ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ brightness එක ටිකක් අඩු කර ගන්නවා. ඒ කියන්නේ ඒ පරිසරයට ගැලපෙන ලෙස. දැන් ෆෝන් එක අපි පිරිවෙලියේ තියෙන ස්ථානයේ පාවිච්චි කරොත් ඒ ස්ථානට ගැලපෙන ලෙස ෆෝන් එකේ brightness එක වැඩි කරනවා. අපිට brightness එක වැඩි කරන කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. auto brightness එක වැඩි වෙනවා. ඒ කියන්නේ අවශ්‍ය තැනදී auto brightness එක හදා ගන්නවා. ඒක අපිට බොහෝ ලෙස ප්‍රයෝජනවත් වෙනවා. හරි, අපි දැන් සාකච්ඡා කරන්නේ ෆෝන් එක rotate වෙන දෙයකට සම්බන්ධ දෙයක්. දැන් අපි ගිහිල්ලා ෆෝන් එක rotation on කරමු. rotation on කරලා පස්සේ අපි බලමු දැන් home screen එක rotate වෙනවද කියලා. එහෙම වෙන්නේ නැහැ නේද? සමහරට ඔය කට්ටිය ඒ settings එක auto හැදිලා ඇති. ඒක නිසා ඔටෝම ෆෝන් එකේ home screen එක rotate වෙනවා ඇති. නැත්නම් ඔය කට්ටිය මෙන්න මෙහෙම දෙයක් කරන්න පුළුවන්. හරි, අපි මේ settings එක කිරීමට නැවත menu එකට යනවා. menu එකට ගියාට පස්සේ මේ වගේ rotation on වෙලා තියෙනම් ඒක off කරගන්න. නැත්නම් ඒක rotate sensor එක බලපාන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලෝ පේනවා ඇති පල්ලෙහා portrait කියලා එකක් තියෙනවා. අන්න ඒ වගේ තියෙන වචන උඩ එකපාරක් ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරලා පස්සේ මෙන්න මේ වගේ additional menu එකක් open වෙනවා. හරි, ඒ වගේ additional menu එකක් open වුණාට පස්සේ ඔය වටෙන් බලා ගන්න පුළුවන් home screen කියලා එකක්. අන්න එක ඉස්සර තියෙන tick එක එකපාරක් on කරන්න. ෆෝන් එකේ නැවත auto rotate on කරලා බලන්න. ඊට පස්සේ ඔය වටෙන් බලා ගන්න පුළුවන් මුළු ෆෝන් එකම. එහෙම නැත්නම් home screen එක පවා auto rotate වෙනවා. ඒක අපිට බොහෝ ලෙස ප්‍රයෝජනවත් වෙන්නේ ෆෝන් එක landscape විතරක් භාවිත කරද්දී. අපිට ඒක නිසා පුළුවන් මුළු ෆෝන් එක landscape වගේ use කරන්න. හරි, ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ බලා ගන්න. මේ වගේ home screen එකයි apps menu ආදිය අමුතුම ආකාරයකින් හැදගෙනවා. මේකත් ලස්සනයි නේද? ඔය කට්ටිය මේක try කරලා බලන්න. හරි, අපි ඊළඟ settings එකට යමු. දැන් අපි බලන්නේ ෆෝන් එකකින් call එක ගත්තම auto call එක record වෙන හැටි. ඒ කියන්නේ ඔය කට්ටිය call එක ගත්තම ඒ call එක record කරන්න කියලා බටන් එකක් ඔබන්න ඕනේ නැහැ. එහෙම නැත්නම් වෙන app දාගන්න ඕනේ නැහැ. ඔය කට්ටිය ඒක ෆෝන් එකේ ක්‍රමයක් තියෙනවා. හරි, ඒක සිදු කිරීමට ඔය කට්ටිය call කරන app එකට යන්න. ඒ කියන්නේ ෆෝන් එකකින් dial pad එක අපි ලබාගෙන app එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔය කට්ටිය පේනවා නේද මෙන්න මේ වගේ ටික් තුනක් තියෙනවා උඩ. අන්න එක එකපාරක් ක්ලික් කරන්න. settings කියලා බටන් එකක් තියෙනවා. හරි, settings කියන එක ක්ලික් කරලා පස්සේ ඔය කට්ටිය මෙන්න මේ වගේ menu එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් තමයි call settings හදන්නේ. ඔයගොල්ලන්ට දෙවියන්ට පේනවා ඇති මෙන්න මේ වගේ record call කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. හරි, දැන් ඔය කට්ටිය පේනවා ඇති auto record call කියලා එකක් තියෙනවා. අන්න ඒකේ ඉස්සරහ තියෙන ටික් එක දැම්මම පස්සේ ඔන්න ඔය වගේ ටික් එක කොළ පාට වෙනවා. දැන් ඔය කට්ටිය call කරන එහෙම නැත්නම් එන call ඕනම එකක් auto record වෙනවා. එහෙම record වෙච්ච call ඔය කට්ටියෙන් බලා ගන්න පුළුවන් record call කියන එකට ගිහිල්ලා. නැත්නම් ෆෝන් එකේ තියෙන record කරන්න පුළුවන් app එකට ගිහිල්ලා අන්න එක බලා ගන්න පුළුවන්. හරි, දැන් ඔය කට්ටිය ඉහළින් පේනවා ඇති slow notification after recording කියලා එක. ඒ ටික් එක off කරොත් ඔය කට්ටිය record කරලා ඉවරලා notification එකක් එන්නේ නැහැ. අන්න ඒ වගේ call recording notification off කරගන්න අන්න ඒ ටික් එක අපි off කරන්න ඕනේ. හරි, අපි ඊට පස්සේ සාකච්ඡා කරන්නේ ෆෝන් එකේ power save mode වල තියෙන option එකක් ගැන. ඒක සිදු කිරීමට අපි මෙන්න මේ වගේ power save mode එක on කරගන්න ඕනේ. හරි, දැන් මං ගිහලා ෆෝන් එකේ තියෙන power saving mode එක on කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ dark screen එකක් ඇවිල්ලා මෙන්න මේ වගේ screen එකක් අපිට පේනවා. දැන් මේ සිදුලා තියෙන්නේ ෆෝන් එක power saving mode එකට ගිහිපු එකයි. දැන් ඔය කට්ටියන් ඉහළින් පේනවා ෆෝන් එකටම ආපු app හතරක්. ඒ වගේම පල්ලෙහාන් පේනවා අපිට අපි දාගත්ත app හතරක්. එහෙම දාගන්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම ඊට තියෙන ටික් තුන ක්ලික් කරන්න. ඊට පස්සේ edit කියන එකට යන්න. ඊට පස්සේ ඔය කට්ටිය මෙතන පේනවා ඇති වෙන ලකුණක්. ඒක ක්ලික් කරලා අපිට පුළුවන් ඒ app අයින් කරගන්න. දැන් ඒ app එක වෙනකොට වෙන app එකක් open කරගන්න ඕන. ඒ හිස් කොට උඩ ක්ලික් කරන්න. ඒ කියන්නේ දන ලකුණක් තියෙනකොට ක්ලික් කරලා ඉවලා මෙන්න මේ වගේ menu එකක් එනවා. මේ වගේ menu එකක් ආවට පස්සේ අපි මෙතනින් කැමති app එකක් තෝරන්න ඕනේ. එතකොට අපිට පුළුවන් power saving mode තිබ්බ වුණත් මේක use කරන්න. ඊට පස්සේ එහෙම තෝරගත්තට පස්සේ done කියන එක ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ටිකලා ගිහලා process වුණාට පස්සේ අපිට පුළුවන් ඒ app එක මේ වගේ use කරන්න. Android විසින් අපිට අන්න ඒ වගේ app හතරක් use කරන්න ඉඩ සැලසුලා දීලා තියෙනවා. හරි, මේ settings එක සිදු කිරීමට ඔය කට්ටිය මෙන්න මෙහෙම දෙයක් කරන්න ඕනේ.
හෝම් ස්ක්‍රීන් එක උඩ ලොන්ග් ප්‍රෙස් කරන් ඉන්න ඕනේ. ඒ කියන්නේ තප්පර 3-4ක් ඒකට මේව එක දිගට ක්ලික් කරන් ඉද්දි මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. ඊට පස්සේ පල්ලෙහා තියෙන settings කියන බටන් එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ නැවත මෙන්න මේ වගේ අලුත් මෙනු එකකට එනවා. හරි, දැන් අපි swipe down for notification panel කියලා අන්න එකේ ඉස්සරහා තියෙන බටන් එක on කරන්න ඕනේ. ඊට පස්සේ බටන් එක මෙන්න මේ වගේ නිල් පාට වෙනවා. අපි නැවත home screen එකට යමු ඊට පස්සේ. හරි, දැන් අපි ඉන්නේ home screen එකේ. අපි දැන් ඇඟිල්ලෙන් පල්ලෙහා දැන් එයට ස්ලිප් කරද්දී ෆෝන් එකේ app menu එක එනවා. දැන් ඔය කට්ටියන් බලා ගන්න පුළුවන් ඉහළින් ඉඳන් පල්ලෙහාට ස්ලිප් කරද්දී notification bar එක එනවා. ඒ කියන්නේ අපේ notification panel එක තමයි එහෙම එන්නේ. ෆෝන් එකේ ඉහළින් notification bar එක ගන්නේ නැතුව කෙලින්ම ෆෝන් එකේ screen එක ස්ලිප් කරලා ඉවරලා notification bar එක ගන්න. හරි, අපි හැමෝම Google Play Store එකෙන් ගිහලා app install කරනවා නේද? එහෙම app install කරාට පස්සේ මෙන්න මේ වගේ app එකක shortcut එකක් අපේ home screen එකට එනවා. ඒක අපිට කරදරයක් නම් අපිට මෙන්න මේ වගේ settings එක හදාගන්න පුළුවන්. ඔයකට ඒක කිරීම සඳහා නැවත home screen එක long press කරන් ඉන්න ඕනේ. එහෙම press කරාට පස්සේ පල්ලෙහා පේනවා settings කියලා එකක්. අන්න ඒකට යන්න. අන්න ඒකට ගියාට පස්සේ ඔයකට මෙන්න මේ වගේ පේනවා ඇති. add new apps to home screen කියලා. ඒකේ ඉස්සරහ තියෙන නිල් පාට ටික එක off කරන්න. ඊට පස්සේ අපි මේ වගේ Google Play Store එකේ install කරන app ඒවා කෙලින්ම home screen එකට add වෙන්නේ නැහැ. සමහර අය ෆෝන් එක use කරද්දී එහෙම නැත්නම් home screen එකේ touch කරද්දී ෆෝන් එකේ තියෙන app රටාව වෙනස් වෙනවා නේද? ඒ කියන්නේ ෆෝන් එකේ තියෙන app design එක වෙනස් වුණාට පස්සේ ෆෝන් එක ටිකක් භාවිත කරන්න එපා වෙනවා නේද? ඒ කියන්නේ ෆෝන් එක අප්ලෝඩ් එකක් එනවා. ඒක නිසා අපිට මේ වගේ දෙයක් කරන්න පුළුවන්. ඒකෙම ඉහළ තියෙන lock home screen layout කියලා බටන් එකක් ඇති. ඒකේ එහා පැත්තේ තියෙන ටික් එක එකපාරක් on කරන්න. ඊට පස්සේ ටික් එක මෙන්න මේ වගේ නිල් පාට එනවා. එතකොට මේක settings හදා ගැනීම තුළින් අපිට පුළුවන් home screen එක lock කරන්න. ඊට පස්සේ ඒකේ app රටාව ආදී වෙනස් වෙන්නේ නැහැ. හරි, අපි දැන් සාකච්ඡා කරන settings එක on වෙන්නේ Wi-Fi එහෙම නැත්නම් hotspot use කරන අයට. අපිට පුළුවන් මේකෙන් hotspot ලේසියෙන් connect කරගන්න. ඒ වගේම යාළුවන්ට උනත් අපේ hotspot password එක දෙන්න ඕනේ නැහැ. ඒක තමයි මේකේ තියෙන ප්‍රධාන විශේෂත්වය. අපි දැන් බලමු මේක කරන්නේ කොහොමද කියලා. දැන් මම යාළුවෙක්ට data දෙනවා නම් මුලින්ම ෆෝන් එකේ hotspot on කරගන්න ඕනේ. දැන් මම ෆෝන් එකේ hotspot on කරගන්නවා. හරි, එහෙම hotspot on කරගත්තට පස්සේ ඔන්න ඔය වගේ additional menu එකට යන්න. නැත්නම් ඔය කට්ටිය ඒ menu එකට මෙන්න මෙහෙම යන්නත් පුළුවන්. මුලින්ම ඔය කට්ටිය settings වලට යන්න. ඊට පස්සේ connection කියන එකට යන්න. හරි, ඊට පස්සේ පල්ලෙහා පේනව නේද mobile hotspot and tethering කියලා. අන්න ඒක එකපාරක් ක්ලික් කරන්න. හරි, ඒකට ගියාට පස්සේ mobile hotspot කියන එකට යන්න. දැන් ඔය නිල් පාට ටික එක වැටලා තියෙන්නේ අපි hotspot on කරපු නිසා. හරි, ඊට පස්සේ ඔන්න ඔය වගේ මෙනු එකක් එනවා. හරි, ඊට පස්සේ ඔයකට පල්ලෙහා පේනවද QR code කියලා එකක්. අන්න ඒක ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරලා පස්සේ මෙන්න මේ වගේ QR code එකක් ඔය කට්ටට පේනවා. හරි, ඊට පස්සේ ඔය කට්ටිය කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. යාළුවගේ ෆෝන් එකට Wi-Fi connect කරනවා නම් යාළුවගේ ෆෝන් එක අරන් ඔය QR code එක scan කරගන්න ඕනේ. නැත්නම් ඔය කට්ටිය මෙන්න මෙහෙමත් කරන්න පුළුවන්. පල්ලෙහා තියෙනවා save as a image කියලා. අන්න ඒක image එකක් වශයෙන් save කරගෙන ඔය කට්ටිය බිත්තිය උනත් ඒක තියාගන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍යලාට ඒ බිත්තියේ තියෙන QR code එක scan කරලා අපේ hotspot කලාපයට සම්බන්ධ වෙන්න පුළුවන්. නැත්නම් එහා පැත්තේ තියෙන share ගිහිල්ලා ඒ ෆොටෝ එක Bluetooth මගින් වෙන කෙනෙකුට share කරන්න උනත් පුළුවන්. එතකොට එයාට පුළුවන් gallery එකට ගිහිල්ලා අන්නේ QR code එක scan කරලා auto connect වෙන්න. හරි, අපි දැන් hotspot ලබා දෙන ෆෝන් එකේ settings ඔක්කොම හදාගෙන ඉවරයි. ඒක බලලා ඉවරයි. දැන් අපි යමු Wi-Fi එහෙම නැත්නම් යාළුවගේ ෆෝන් එකට. අපි දැන් ඉන්නේ Wi-Fi on කරපු ෆෝන් එකේ. ඒ කියන්නේ hotspot මගින් data connection ලබාගෙන ෆෝන් එකේ. හරි, එහෙම Wi-Fi on කරාට පස්සේ මෙන්න මේ වගේ Wi-Fi menu එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය කට්ටිය settings ගිහලා ඒකට යන්න පුළුවන්. හරි, අපි settings ගිහිල්ලා වෙලා connection කියන එකට යනවා. connection වලට ගිහිල්ලා Wi-Fi කියන එකට යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ menu එකක් තමයි ඔය කට්ටියෙන් පේන්නේ. හරි, ඒකට ගියාට පස්සේ ඉහළින් පේනවා නේද QR code එක ලකුණක්. අන්න එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. ඒ කියන්නේ අපි මෙතනදී කරන්න ඕනේ අර QR code එක scan කරන එක. දැන් අපේ cam එක on වෙලා තියෙන්නේ. අපි දැන් ගිහිල්ලා ඒ QR code එක scan කරගන්න ඕනේ.
නැත්නම් ඔයාලට මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්. මං කිව්වේ නේද? අර ෂෙයා කළා අපිට පුළුවන් කියලා ඒ QR code එක යාළුවගේ ෆෝන් එකට යවන්න. හරි. දැන් එහෙම මං QR code එක ගෙන්නගෙන තියෙන්නේ. දැන් අපිට පුළුවන් ඔය පල්ලෙහා තියෙන ෆොටෝ එක ලකුණු වල ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරලා ඉවරලා අපිට පුළුවන් ගැලරි එකෙන් තෝරන්න අන්නේ ෆොටෝ එක. හරි. අන්න ඒ වගේ මං QR code එක තෝරලා තියෙන්නේ. එහෙම QR code එක තෝරගත්තට පස්සේ පල්ලෙහා තියෙන done button එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ auto connect වෙනවා. මං හිතනවා මේ වීඩියෝ ඔයගලට ගොඩක් වැදගත් වෙන්නේ නැති. මේ වීඩියෝ වැදගත් වුණා නම් ලයික් කරන්න. ඒ වගේ මේ වගේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්න අපිට subscribe කරන්න. ඒ වගේම bell icon එක ක්ලික් කරන්න. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.